සියලු දෙනාට සුබ දවසක්. CNC turning CNC lathe වීඩියෝ පාඨමාලාවේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රෝග්‍රෑම් එකක ආකෘතියක්. right? CNC lathe ප්‍රෝග්‍රෑම් එකක ආකෘතියක්. ඒ කියන්නේ අපි කියමු පටන් ගන්නෙ කොහොමද? ඒකට ඇතුළත් වෙන්න ඕනේ G code මොනවද? G code වල තේරුම මොනවද කියලා මම දැන් මේ වීඩියෝ එකේ ඉඳන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම පෙර වීඩියෝ වල ඔයගලන්ට පෙන්නුවා tool offset කරගන්නේ කොහොමද, tool zero කරගන්නේ කොහොමද, ඒ වගේ වීඩියෝ ටිකක් ඉදිරිපත් කරලා තියෙනවා. අපි බලමු මේ CNC turning එක නැත්නම් turning machine එක program එක ආකෘතිය නැත්නම් program structure එක කොහොමද කියලා. right? මං මෙහෙම පටන් ගන්නම් මේ G code program එකක්. right? මේක අපිට මුලින්ම තියෙනවා right? මුලින්ම එන්නේ අපිට program number එකක් right? right. program number එකක් තියෙනවා. right? එතකොට program number එක පටන් ගන්න ඉංග්‍රීසි හොඩියේ O අකුරෙන්. right? program number එකක් පටන් ගන්න ඉංග්‍රීසි හොඩියේ O අකුරෙන්. එක මිලින් වලත් එහෙමයි. ඕන මේක එහෙමයි. එතකොට ෆනුක් කියන කන්ට්‍රෝල් එකේ ප්‍රෝග්‍රෑම් එක නම්බරේ අංක 4ක් විය යුතුයි. right? ප්‍රෝග්‍රෑම් නම්බර එක අංක 4ක් විය යුතුයි. ඒකට හේතුව මම උදාහරණයක් එක්ක ඉදිරි වීඩියෝ එකකදී පෙන්නන්න. ඒක මිලින් වල පෙන්නන එක තමයි ලේසි. මම මිලින් එක G code explain කරන එකේ ඒක පෙන්නන්නම්. එතකොට ෆනුක් වල අංක 4ක් විය යුතුයි. ඒක අනිවාර්යයෙන් අංක 4ක් විය යුතුයි. ඊට පස්සේ අපිට සේෆ්ටි ලයින් එක මිලින් වල වගේම සේෆ්ටි ලයින් එකක් ඇතුළත් වෙනවා. මම මේක මේන් ප්‍රෝග්‍රෑම් අපිට පුළුවන් එක ප්‍රෝග්‍රෑම් එකේ එක දිගට ටූල් 10ක් විතර පාවිච්චි කරනවා නම් ටූල් 10ට ප්‍රෝග්‍රෑම් එක එක දිගට ලියාගෙන යන්න. right? එතකොට අපි ඒකේ හඳුනා ගැනීම පහසුවට පළවෙනි ටූල් එකකින් වැඩ කරනවා නම් මම N1, N2, N3, N4 ඒ වගේ දාගන්නවා. මේ හැම එකටම N දාගන්නේ නැතුව. right? එතකොට පටන් ගන්න තැන ටූල් එක චේන්ජ් වෙන්න ඉස්සෙල්ලා මම N අකුර දාගන්නවා. right? එකෙන් N1, N2 මගේ පෙළ ගස්සන්න ලේසි වෙන්න. කියන්නේ ටූල් එකෙන් වැඩ කරනකොට N1, ටූල් දෙකට යනකොට N2 ඒ වගේ හදා ගන්නවා. right? මේ තියෙන්නේ සේෆ්ටි ලයින් එක. right? එතකොට ආරක්ෂිත බ්ලොක් එක මම මිලින් වල විස්තර කරා. ඒ මිලින් වලට වඩා මේක වෙනස් වෙන්නේ G90 කියන එක භාවිතා කරන්නේ නෑ ඇබ්සලියුට් වලට ටර්නින් මැෂින් වල. අපි ඒකට භාවිතා කරන්නේ නෑ ලේත් එකට භාවිතා කරන්නේ නෑ G90 සහ 91. G90 සහ 91 කියන්නේ ලේත් වලට ඇබ්සලියුට් සහ ඉන්ක්‍රිමෙන්ටල් නෙමෙයි. right? ඒක මිලින් වලට විතරයි. G90 91 කියන්නේ ලේත් වලට එන්නේ නැහැ. ලේත් වල ඉන්ක්‍රිමෙන්ටල් ඇබ්සලියුට් කියන්නේ වෙනම ක්‍රමයක් නැත්නම් මෙතඩ් එකක් තියෙන්නේ. එතකොට අපි මේකට වෙන මම ඉන්ක්‍රිමෙන්ටල් ඇබ්සලියුට් පාවිච්චි කරන්නේ කොහොමද කියලා විස්තර කරන්නම් ලේත් වල. එතකොට G90 91 කියන්නේ මේක G90 කියන්නේ ටර්නින් සයිකල් එකක්. right? එතකොට G18 මේක ඇක්සිස් දෙකක් සයිස් X සහ Z තියෙන මැෂින් එකක නම් G18 ලියන්න අවශ්‍ය නැහැ. නමුත් ටර්න් මිල් එකක් වගේ නම් G18 ලියන්න ඕනේ. G18 කියන්නේ XZ ප්ලෑන් එකේ වැඩ කරනවා කියලා. 21 ඔයගොල්ලෝ දන්නවා මම ඒක මිලින් එකේ විස්තර කරා. G40ත් මම විස්තර කරා මිලින් එකේ. G80ත් විස්තර කරා. මෙතන අලුත් කෝඩ් එකක් කරා G99. මේ G21 40 80 ගැන දැනගන්න නම් මගේ වීඩියෝ එකක් තියෙනවා මිලින් වල සේෆ්ටි ලයින් වල ඒක බලන්න. ඒකම තමයි මේකටත්. මෙතනට අලුතෙන් එන්නේ G99 G99. හරි. G99 කියන්නේ අපි ෆීඩ් එක දෙන මෙතඩ් එක. ෆීඩ් කරන මෙතඩ් එක. එන්න ටූල් එක වර්ක් පීස් එකේ චිප් ඉවත් කරගෙන ගමන් කරන වේගය. right? මේක G99 වලින් තමයි දෙන්නේ. G99 වලින් තේරුම විනාඩියකට
මිලිමීටර්නේ අපි මිලින් වල දෙන්නේ right. එතකොට ලේත් තුල අපි දෙන්නේ ස්පින්ඩල් එක වටයක් කරකිනකොට ටූල් එක කොච්චර දුර යනවද කියලා. එතකොට කියන්නේ මොකද්ද feet for revolution. හරි. එක වටයකට කොච්චර දුර යනවද කියන. ඒක ඇක්ටිව් වෙන්නේ මෙන්න මේ G99 කියන කේතයෙන් right. G99 කියන කේතයෙන් right. එතකොට G18 කියන්නේ axis එකේ වැඩ කරනවා කියලා. G99 කියන්නේ එක වටයකට කොච්චර දුර ටූල් එක ෆීඩ් වෙනවද කියලා right. පැහැදිලිද? right. ඊගාවට තියෙනවා අපි home යවන්න. G28 කේතය. මම G28 කේතය ගැන මිලින් වලදී විස්තර කරා right. මිලින් වල විස්තර කරා. නමුත් මිලින් වල අපි මේක ලියන්නේ G91 කියන කේතයත් සමග right. මම ඒකට හේතුව මිලින් වල විස්තර කරා. නමුත් CNC turning machine වල අපි G28 ලියන්නේ G91 එක නෙමෙයි. මොකද G91 කියන්නේ lathe වලට incremental code එක නෙමෙයි right. lathe වලට incremental code එක වෙන්නේ අපි යොදන axis එකේ අකුර වෙනස් කිරීමෙන් right. අපි මේ U0 කියලා දාලා තියෙන්නේ X0 කියන එක. එතකොට U අකුර දැම්මාම X axis එක incremental method එකට මාරු වෙනවා. ඒ කියන්නේ U අකුරෙන් අපි සංඛ්‍යා ලියනවා නම් X axis එක incremental විදියට තමයි ගණන් ගන්නෙ right. එතකොට W අකුර දැම්මාම Z axis එකේ incremental සංඛ්‍යා ලියවෙනවා right. එතකොට G9091 absolute incremental කියන කෝඩ් එක lathe වලට නෑ. lathe වලට තියෙන්නේ axis එකේ letter එක වෙනස් කරන එක, axis එකේ අකුර වෙනස් කරන එක. X අකුර වෙනුවට U අකුර දානවා. Z අකුර වෙනුවට W අකුර දානවා. එතකොට machine එක incremental වෙනවා right. එතකොට G28 එක අනිවාර්යෙන් incremental තියෙන්න ඕනේ axis එක. ඒකින්ද UW යොදා ගන්නවා. මම මෙතන UW පේලි දෙකකට ලිව්වේ. U එක මුලින්ම යවලා ඊගාවට W එක දාන්නේ. මොකෝ ටෙස්ට් ස්ටොක් එක වගේ දෙයක් අපි පාවිච්චි කරනවා නම් UW දෙකම එකපාර දැම්මොත් ක්‍රෑෂ් එකක් වෙන්න ඉඩ තියෙනවා right. ඒ ක්‍රෑෂ් එක වළක්වා ගන්න අපි පේලි දෙකකට දානවා. ඉස්සෙල්ලාම U home යවනවා. ඊට පස්සේ W home යවනවා right. දැන් මේකේ program number එක කියා දුන්නා, safety line එක කියා දුන්නා. ඊගාවට අපි මේ machine එක home position එක මේ පුරුදු වෙන අය නම් home position එකට lathe එක යවන එක හොඳයි මුල් කාලේ. අපිට home නොකරම program එක home යවන්නම ඕනේ නැහැ. අපිට tool change වෙන්න safety position එකකට machine එක move කරාම ඇති. නමුත් පුරුදු වෙන අය මුල් අවදියේ මෙන්න මේක home යවලා tool එක change කරන්න පුරුදු වෙන එක හොඳයි. මොකෝ මිලින් වල වගේ නෙමෙයි lathe වල ඕනම තැනක tool change වෙනවා right. එතකොට home return to home නම් G28 right. එතකොට lathe වල G28 මිලින් වල G28 නමුත් මිලින් වල අපි G91 එක තමයි G28 ලියන්නේ. ඒ කියන්නේ incremental කරගන්න ඕනින්ද මම ඒක ගැන විස්තරයක් G28 කියන කෝඩ් එක විස්තර කරද්දී වීඩියෝ එකක් දාලා තිනවා. ඒක බලන්න නොබලපු අය right. G28 return to home position. එතකොට මේක incremental තමයි යවන්න ඕනේ. lathe එකක් incremental කියන්නේ x axis එක වෙනුවට U අකුර ලියනවා නම් incremental right. මේකේ G9091 කියලා absolute incremental code දෙකක් නැහැ. G9091 කියලා absolute සහ incremental code දෙයක් නැහැ. එතකොට මේකේ letter අකුරෙන් තමයි වෙනස් කරන්නේ. x axis එකට U ලිව්වොත් ඒක incremental වෙනවා. U0 W0 right. end of block insert right. G28 U0 W0 right. insert කරා. ඔය home යන්න. දැන් machine එක තියෙන්නේ මෙන්න මෙතන. ඔන්න බලන්න දැන් මම මේ ලියපු එක run කරාම machine එකේ home position එකට යනවා. right. මම මේක memory mode එකට දාලා run කරලා පෙන්නන්නම්.
ඔන්න බලන්න මැෂින් එක මේ දැන් G20 8U0W0 අන්න හෝම් එකට ගියා. හෝම් එකට ගියාම මෙන්න මෙතන ඔය X home Z home